දිනේෂ් අත පොඩ්ඩක් තියන්න. මේ මොකද්ද බං මේ? මේක මචං බොරු කිව්වම කරන්ට් වදින ගැජට් එක. ඈ? උඹ බය වෙන්න එපා. උඹ මගේ හොඳම යාළුවනේ. උඹ මට බොරු කියලා නෑනේ. ආ ඒක තමයි මං උඹට බොරු කියලා නෑ. අපි මේ ගලවමු බං. නෑ නෑ ගලවන්න එපා. ඔහොම ඉඳන්. දැන් මට කියපන් උඹද මගේ අලුත් ඔරලෝසු විස්සුවේ? නෑ බං. බයකෝ. මේ දැන් ඔය මොකද්ද කරන්නේ? කරන්ට් එක වදින පවර් එක වැඩි කරා. දැන් මට කියපන් එදා මගේ ෆෝන් එක අරන් කොල්ලොන්ට ආසයි කියලා ස්ටේටස් එකක් දැම්මේ උඹනේ. කියපන්. නෑ බං. ආ. වල් වල්ලා. අනේ සෝරි බං සෝරි. සෝරි. දැන් කියපන්කෝ මගේ කලින් ලව් එකට මං ගැන බලු කතා ටිකක් කියලා ලව් එක කැඩුවේ උඹනේ. නෑ බං. බං දැන් කියපන් මට මේ අන්තිම ප්‍රශ්නේ මේකට කියපන්. උඹ මගේ හොඳම යාළුවද? නැතුව මචං.